එතනින් ආපහු ඊළඟ ක්ලාස් එකට ජොයින් වෙන්න ඕනේ. දැන් අපි එදා කිව්වා ජයිව් ලැටින් බෝල් රූම් නටන්න කැමති ළමයි ඉන්නවා. මේ හැමෝටම පොදුවේ නිර්මාණයක් කරනකොට ක්‍රියේටිව් වලදී වෙස්ටර්න් ලැටින් වෙස්ටර්න් වල තියෙනවා ලැටින් ඩාන්ස්, බෝල් රූම්, ජෑස්, හිප් හොප්, බීපොප් එහෙම ගොඩාක් ಜಾති තියෙනවා. එතනින් අපි ලැටින් කියන කැටගරි එකේ තියෙනවා ජයිව්, චාචා, සම්බා, රුම්බා එහෙම තියෙන එක එක ಜಾති. එතනින් අපි ජයිව් කියන ඩාන්ස් ස්ටයිල් එකේ බේසික් ටෙක්නික් එක දැන් අපි කියලා දෙන්න උත්සාහ කරනවා. එතන ඒ දේවලුත් පුතේ ඔයගලන්ට පුළුවන් පාවිච්චියට ඉගෙන ගන්න, ඒ දැනුම පාවිච්චි කරන්න පුළුවන් ඔයගලා යම් කිසි වෙලාවක නිර්මාණයක් කරනකොට. හරිද? දැන් ඔන්න මුකුත් කරන්න දෙයක් නැහැ. මුලින්ම හරිම සැහැල්ලුවෙන් ඉන්න. කකුල් දෙක ළඟ තියාගන්න. කියලා පූර්ණ වේදනාව පැත්තේදී දැන් ඔන්න මේම බලන්න. මේ පැත්තෙන් පූර්ණ ඉන්නවා ඔයගලන්ගේ ඉස්සරහා. ඔයගලන් කරන පැත්තට. මම මේ පැත්තෙන් ඉන්නවා. මම මේ පැත්තෙන් කරන්නේ මට ඒක ඔයගලන්ට පේනවා. තමන්ගේ දකුණු කකුල පිටිපස්සට තියන්න. ඊට පස්සේ වම් කකුල නිකන් මේක ගහන්න. ඒ ගහනකොට මතක තියාගන්න මෙහෙම කළ උස්සන්නේ නිකන් මේ කකුල වේදිනේ නිකන් මෙහෙම ගහම. ඊට පස්සේ මේ කකුල ළඟට ගන්න. පිටිපස්සේ තියෙන කකුල දකුණ ළඟට අරගෙන 3 up 4 නිකන් මෙහෙම පැද්දෙනවා. 1 tap tap 3 up 4 මේ පැත්තට යනවා 3 up 4 ආම මේ පැත්තට යනවා 3 up 4 3 up 4 එතකොට ජයි වල කවුන්ට් එක තමයි 1 2 3 4 3 4 1 2 3 4 3 4 ඒක තමයි ජයි වල කවුන්ට් එක. ඉතල පුතේ මේ 1 2 3 4 and 3 4 and 1 2 3 4 3 4 බලා ගන්න. අපි දෙන මේ පැත්තට කරනවා. දකුණු පාසෙට වම ගැහුවා. පැත්තට ගියා. පැත්තට ගියා. ඊළඟ ඔබ මොළේ තියා හැමතිස්සෙම නැන්දියේ නටන්නේ නෑ අපි පුතේ ධනිස් දෙක කෙලින්. අපි ට්‍රැඩිෂනල් ඩාන්සර්ස්ලාට ගොඩක් තියෙන ප්‍රශ්නයක් තමයි පුතේ අපි නටන්නේ මෙන්න මෙහෙම. ඒක නෙමෙයි වරද්ද ගන්න එපා. වෙස්ටර්න් ටෙක්නික් වලදී ලැටින් බෝල් රූම් නටනකොට තමන්ගේ කකුල තියෙන්න ඕනේ ඉස්සරහට. ඇඟිලි ටික ફોකස් වෙන්න ඕනේ ඉස්සරහට. 2 3 4 1 2 3 4 3 4 1 2 3 4 3 4 1 2 3 4 3 4 ඊළඟ ලොකු ස්ටෙප්ස් යන එපා පූර්ණ. පුතේ ඔයගොල්ලෝ ලොකු ස්ටෙප්ස් යන එපා හැමදෙස්සම ළඟ. මේ ළඟ එන්නේ. මේ ළඟ. පැහැදිලිද? ඔන්න රෙඩි වෙන්න. කරන්න 1 2 1 2 3 4 1 2 3 4 3 4 1 2 3 4 3 4 ඊළඟට අපි දැන් ට්‍රැඩිෂනල් නටන වගේ මෙහෙම අතේ තියාගන්න අත පල්ලෙහා දාන්න. අත පල්ලෙහා දාන්න. දැනට අත ඔතන මෙහෙම තියාගන්න. 1 2 3 4 3 4 1 2 3 4 3 4 1 2 3 4 3 4 එතකොට ඕක නටන්න පුතේ girl and boy නේ. එතකොට දැන් මෙහෙම පාර්ට්නර් ඉන්නවා කියලා හිතන්නකෝ. මෙහෙම පාර්ට්නර් ඉන්නකොට අත් දෙන්න. එතකොට දැන් ඕගොල්ලෝ මුකුත් කරන්න එපා පුතේ. ඕගොල්ලෝ නිකන් අත මෙහෙම තියාගෙන අත ඕගොල්ලෝ මෙහෙම තියාගන්න. අපි කරන්නේ දකුණ දකුණ 1 2 3 4 3 4 1 2 3 4 3 4 1 2 3 4 3 4 බලන් ඉන්න බෑ. අක්ෂර අනුරාධපුරේ නටන්න ඕනේ. කිසිම වෙලාවක බලන් ඉන්න බල පොඩ පික් කරන්න. රෙඩි වෙන්න. ඔන්න දැන් අපි මියුසික් එකක් දානවා. මම කලපෙන්න නම් ඔයගොල්ලෝ අත මෙහෙම තියාගන්න. පූර්ණ ක්ලාස් එක කරන්න අත 2 3 4 1 2 3 4 3 4 1 2 3 4 3 4 1 2 3 4 3 4 1 2
3, 4, 3, 4. 1, 2, 3, 4, 3. Hurry. Ladies and gentlemen, this is my movement. Ready, wait, huh? One, two, three, four, five. Everybody in the car, so come on, let's ride to the liquor store around the corner. හරි. දැන් අපි දෙපැත්තම කරලිමු. දෙපැත්තම කරේ නැහැ කලින් කියන්නේ. දැන් කරන්න ඕනේ 1 2 3 4 3 4 1 2 3 4 3 4 1 2 3 4 දැන් අපි කියලා දුන්නේ ඕකනේ. දැන් අපි පුතේ ඕක දෙපැත්තටම කරනවා. දෙපැත්තට කරනවා කියන්නේ 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 දැන් ඊළඟට බලන්න ඕක අපි සමාන කරන්න පුළුවන් අපේ ට්‍රැඩිෂනල් ගොඩසරඹෙට පාසරඹ දෙකට පොඩි සමානතා අපි හරියට බැලුවොත් 1 2 3 4 1 2 3 ඔය වගේ තමයි. කියන්නේ පාසරඹ ගොඩසරඹ වල අපි නටන එක තමයි ඊට සමානයි. කකුල හැබැයි ඒ වගේ අපි මෙහෙම නටන්නේ 3 4 එහෙම නෙමෙයි දරුවෝ. මෙතන ගියා ඒකට ස්ටයිල් එකක් තියෙනවා. ඒකට ඇක්සන්ට් එකක් තියෙනවා. 1 2 3 4 3 4 1 2 3 4 1 2 3 4 ඒ ඇක්සන්ට් එකත් එක්ක තමයි කරන්න ඕනේ. දැන් මොන මියුසික් එකත් එක්ක ගමු. වොලියම් එක ගන්න. One, two, three, four, five. Everybody in the car, so come on, let's ride to the liquor store around the corner. The boys say they want some gin and juice, but I really don't wanna be a buzz like I had at a sweet. I must say, because Marcus, I like Angela, Pamela, Sandra, and Rita. And as I continue, you know they're getting sweeter. So what can I do? I really bad, you my lord. To me, fun is just like a sport. Anything it's all good, man. Me and my family singing the trumpet. A little bit of Monica in my life. නැටුවද? නැටුවද? දැන් නටන්න බලන්න මට බලන්න. පුහුණු කරන්න. මට දැන් ඕගොල්ලන්ව බලන්න ඕනේ. රෙඩි වෙන්න.